12:45 මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවයි මෙන්න ප්‍රවෘත්ති සංස්කරණය ඉනෝ කබ්‍රෝහිය ප්‍රකාශය බද්‍රජිත් සෞම්‍ය මේ සතිය තුලදී වී මිලදී ගැනීම සඳහා තවත් රුපියල් මිලියන 300ක් පාසල් දරුවන්ගේ පෝෂණීය ඉහළ නැංවීම සඳහා සැලසුම් සහගත වැඩපිළිවෙලක් ප්‍රමාණවත් පරිදි තිරඟු පෙට්ටි තොග රට තුල පවතින බව පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය පවසයි. ග්ලයිෆොසෙට් වල්නාශක තහනම ඉවත් කිරීමට කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් තීරණයක්. උපත් විවාහ සහ මරණ ලේඛනවල සහතික පිටපත්වල වළංගු කාල සීමාව සම්බන්ධයෙන් දැනුවත් කිරීමක්. එක්සත් රාජධානියට නව පරිච්ඡේදයක් ආරම්භ කිරීමට නව අගමැතිවරය සූදානම්. ආසියානු කුසලාන ක්‍රිකට් තරඟාවලියේ පාකිස්තානය සහ ඇෆ්ගනිස්තාන කණ්ඩායම් අතර තරඟය ඩුබායිදී අද. වී මිලදී ගැනීම සඳහා තවත් රුපියල් මිලියන 300ක් මේ සතිය තුලදී ලබා දෙන බව කෘෂිකර්ම ඇමති මහින්ද අමරවීර මහතා පවසයි. ඒ වෙනුවෙන් රුපියල් මිලියන 250ක මුදලක් පසුගිය සතියේ ලබා දී තිබේ. හෙක්ටයාර 5,12,000ක වී වගා කර ඇත. එම වී මිලදී ගැනීම සඳහා රුපියල් බිලියන 2ක මුදලක් අවශ්‍ය වෙයි. එම මුදල රාජ්‍ය බැංකු දෙකකින් ලබා ගැනීම සඳහා කටයුතු කරන බව ඇමතිවරයා පාර්ලිමේන්තුවේදී අද පැවසීය. හෙක්ටයාර ලක්ෂයකට වැඩි භූමි ප්‍රමාණයක බඩ ඉරිඟු වගා කෙරේ. මේ වන විට බඩ ඉරිඟු වගාවේ පසුබෑමක් දක්නට ලැබේ. ඒ හේතුවෙන් බිත්තර හා කුකුළු මස් මිල ඉහළ ගොස් ඇත. එබැවින් බඩ ඉරිඟු වගාවට ප්‍රමුඛතාව ලබා දෙන බව ඇමතිවරයා සඳහන් කළේය. පාසල් දරුවන්ගේ පෝෂණීය ඉහළ නැංවීම සඳහා සැලසුම් සහගත වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කර ඇතැයි ඇමති සුසිල් ප්‍රේමජයන්ත මහතා පැවසීය. චීන රජයෙන් ලබා දෙන සහල් මෙට්‍රික් ටොන් 10,000ක ප්‍රමාණය පෝෂණ ඌනතාවෙන් පෙළෙන දරුවන්ගේ පවුල් සඳහා ලබා දීමට ක්‍රියා කර තිබේ. එම සහල් තොගේ දෙවන කොටස අද පස්වරුවේ චීන තානාපති කාර්යාලය මගින් ලබා දීමට නියමිත බව ඇමතිවරයා කීවේය. ළමා මන්දපෝෂණය පිළිබඳ ඊයේ ආරම්භ කළ විවාදයේ දෙවන දිනටත් පාර්ලිමේන්තුවේදී අද පැවැත්වේ. විවාදයට එක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න මහතා පැවසුවේ රට තුළ ළමයින් 27,000ක් පමණ මන්දපෝෂණයෙන් පීඩා විඳින අතර සාමාන්‍ය මන්දපෝෂණයට ලක්ව ඇති සංඛ්‍යාව 54,000ක් ලෙස හඳුනාගෙන ඇති බවයි. මන්දපෝෂණයේ පාලනය සඳහා පවුල් ලක්ෂ 15කට ආධාර දිය යුතුය. ගැබිනි මාතාවන්ට පෝෂණ මල්ලක් දිය යුතු බවද ඔහු කීවේය. විවාදයට එක් වූ ඇමති මහින්ද අමරවීර මහතා පෝෂණ තත්ත්වයේ අඩුවීම සෑම ජන කොටසකටම බලපෑතැයි සඳහන් කළේය. ආහාර නිෂ්පාදන වැඩපිළිවෙලට පාර්ලිමේන්තුවේ සෑම මන්ත්‍රීවරයෙකුම දායක විය යුතුය. ජාතික ආහාර නිෂ්පාදන වැඩසටහනක් අගමැතිවරයාගේ ප්‍රධානත්වයෙන් ක්‍රියාත්මක කෙරේ. ග්‍රාම නිලධාරී කොට්ටාස මට්ටමින් ඒවා ක්‍රියාවට නැංවේ. නීති විරෝධී මද්‍රව්‍ය භාවිතය රටට විශාල අනතුරකි. ඒ මැඩ පැවැත්වීමට ජාතික ක්‍රියාකාරී සැලැස්මක් සකස් කරන බව ඇමති නිමල් සිරිපාල් ද සිල්වා මහතා පාර්ලිමේන්තුවේදී පැවසීය. පූජ්‍ය අතුරුලියේ රතන ස්වාමීන් වහන්සේ නැගූ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් ඇමතිවරයා ප්‍රකාශ කළේ පාසල් විෂය මාලාවටද මද්‍රව්‍යවල ආදීනව පිළිබඳ කරුණු ඇතුළත් කිරීමට පියවර ගන්නා බවයි. විෂය මද්‍රව්‍යවලට ඇබ්බැහි වූවන් 4,45,000ක් පමණ හඳුනාගෙන තිබේ. මද්ද්‍රව්‍ය ප්‍රශ්නය ජාතික අනතුරක් බවත් රජය පිළිගන්නවා. ඒ සඳහා රජය මගින් මීට අදාළ සියලුම ආයතන එක් කරගෙන ජාතික ක්‍රියාකාරී සැලැස්මක සකස් කිරීම සඳහා කටයුතු කරගෙන යනවා. මේ සඳහා අපි යෝජනා ඉදලා තියෙනවා. දැනට මේ සඳහා යෝජනා ගණනාවක්ම ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන්ම මද්ද්‍රව්‍ය භාවිතයේ ආදීනවයන් පිළිබඳව පාඩම් කීපයක් 8 වසරේ සිට 10 වසර දක්වා පාසල් සිසුන්ට දැනට තිබෙන විෂය පතේට ඇතුළත් කිරීම යනාදී වශයෙන් මෙතන කරුණු ගණනාවක් තියෙනවා. නමුත් තවම මේ ජාතික ක්‍රියාකාරී සැලැස්ම සකස් කරලා ඉවර නැහැ. ගැබිනි මාතාවන් කිරිදෙන මවුරුන් සහ පාසල් ඉලක්ක කරගනිමින් ඒකාබද්ධ පෝෂණ වැඩසටහනක් ක්‍රියාත්මක කළ යුතු අතර ඊට විපක්ෂයේ පූර්ණ සහාය ලබා දෙන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පැවසීය. මන්ද පෝෂණය නිසා ශ්‍රම බලකාය අඩපණ වේ ජාතික නිෂ්පාදන ක්‍රියාවලියට හානි සිදු වේ. මෙම විෂම චක්‍රය වේගයෙන් ඉදිරියට යන බැවින් එය නතර කිරීමට ප්‍රමුඛතාව දී කටයුතු කළ යුතු බව ඔහු කීවේය. ප්‍රමාණවත් පරිදි තිරිඟු පිටි තොග රට තුළ පවතින බව පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය පවසයි.
වෙළඳ ඇමතිවරයා සමග පසුගියදා පැවති සාකච්ඡාවකදී මේ පිළිබඳ අවධාරණය කෙරුණු බව එම අධිකාරියේ සභාපති ශාන්ත නිරිඇල්ල මහතා සඳහන් කරයි. ඉදිරියේදී තිරිඟු පිටි හිඟයක් පිළිබඳව අනවශ්‍ය බියක් ඇති කරගත යුතු නැත. වෙළඳපොලේ පවතින තිරිඟු පිටි තොග ඉදිරි කාල සීමාව සඳහා ප්‍රමාණවත් බව හෙතෙම පෙන්වා දෙයි. පිටි සම්බන්ධව අදාළ අංශ සමග සාකච්ඡාවක් වෙළඳ අමාත්‍යවරයාගේ ප්‍රණාත්යෙන් පසුගියදී පවත්වන්නට යෙදුණා. එහිදී ප්‍රකාශ කරලා තිබුණා ප්‍රමාණවත් තරම් පිටි තොග දැන් තිබෙනවා. ඒ සම්බන්ධයෙන් අනවශ්‍ය විදිහට කලබල වීමක් අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක. පාරිභෝගික අධිකාරී විදිහට අපිට පුළුවන් වන්නේ යම්කිසි තොගයක් තබාගෙන ඒවා වෙළඳපොළ නිකුත් නොකර සිටින තත්ත්වයක් තුළ මැදිහත් වීම තමයි කරන්න පුළුවන් වන්නේ. අමාත්‍යවරයා ප්‍රකාශ කළ පරිදි දැන්ටමත් වෙළඳපොළ තුළ පිටි හිඟයක් ඇතිවීමේ අවස්ථාවක් නැහැ. ඒ තිබෙන තොග ප්‍රමාණවත් වෙනවා ඉදිරි කාලය සඳහා පරිභෝජනයට. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. උපත් විවාහ සහ මරණ ලේඛනවල සහතික පිටපත්වල වළංගු කාල සීමාව සම්බන්ධයෙන් රෙජිස්ට්‍රාර් ජෙනරාල්වරයා සියලු ප්‍රාදේශීය ලේකම් කාර්යාල වෙත විශේෂ නිවේදනයක් නිකුත් කර තිබේ. මෙම ලේඛනවල සහතික පිටපත්වල වළංගු කාලය පිළිබඳ ඇතැම් ආයතන විසින් කාල සීමා දැක්වීම නිසා සහතික පිටපත් ලබා ගැනීමට මහජනයා විශාල වශයෙන් යොමු වෙන බවට නිරීක්ෂණය වී ඇත. එය සැලකිල්ලටගෙන රෙජිස්ට්‍රාර් ජෙනරාල්වරයා විසින් නිකුත් කරනු ලබන සහතික පිටපතක වළංගු කාලය කිසිදු සීමාවට ලක් නොකර පිළිගන්නා ලෙස දැනටමත් ආයතන ගණනාවක් දැනුවත් කර ඇත. මේ සම්බන්ධයෙන් අධ්‍යාපන හා විදේශ කටයුතු අමාත්‍යාංශ ආගමන විගමන පුද්ගලයන් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව දැනුවත් කර තිබේ. ශ්‍රී ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව යටතේ ඇති තාර නිෂ්පාදන කර්මාන්ත ශාලාවේ කටයුතු ළඟදීම ආරම්භ කෙරේ. මීට බොහෝ කාලයකට පෙර මහා මාර්ගවලට අවශ්‍ය තාර නිෂ්පාදනය කරනු ලැබුවේ සපුගස් කන්ද පිහිටි මෙම කර්මාන්ත ශාලාවෙනි. පසුව මෙය වසා දමා විදෙස් රටවලින් තාර ආනයනය කෙරින. ඒ සඳහා අතිවිශාල මුදලක් වැය වේ. බොරතෙල් ආනයනය කර පිරිපහදු කිරීමෙන් පසු තාර නිෂ්පාදනයට හැකියාව ලැබී ඇත. විශේෂ කාර්යබලකාය වැල්ලම්පිටි ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී රුපියල් 3,50,000කට අධික වටිනාකමකින් යුත් හෙරොයින් මත්ද්‍රව්‍ය සන්තකයේ තබාගෙන සිටි කාන්තාවක අත්අඩංගුවටගෙන තිබේ. මුදල් රුපියල් 10,00,000කට අධික ප්‍රමාණයක්ද ජංගම දුරකථනයක් සහ ඩිජිටල් තරාදියක්ද මෙහිදී විශේෂ කාර්යබලකාය භාරයට ගෙන ඇත. වැල්ලම්පිටිය පොලිසිය සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ සිදු කරයි. ජාතික ඉතිරි කිරීමේ බැංකුව අධ්‍යාපන අමාත්‍යාංශය හා එක්ව ක්‍රියාවට නංවන ඉංග්‍රීස් is simple ව්‍යාපෘතිය බැංකුවේ ආයතනික ජීවගුණයේ විදහා දක්වන පිළිඹුවක් මෙන්ම ජාතික අවශ්‍යතාවක් ලෙස හැඳින්විය හැකි බව එහි සභාපති කේශිලා ජයවර්ධන මහත්මිය පවසයි. මෙම වැඩසටහන ජනගත කිරීම අධ්‍යාපන අමාත්‍යාංශයේදී අද පෙරවරුවේ සිදු කෙරෙන. අධ්‍යාපන ඇමති සුසිල් ප්‍රේමජයන්ත මහතාගේ ප්‍රධානත්වයෙන් ඒ ක්‍රියාවට නැංවින. ඉංග්‍රීසි සරලයි යන්න වැඩසටහන එක්සත් ජාතීන්ගේ 9 වැනි තිරසර ඉලක්කයට අයත් වේ. මෙම ව්‍යාපෘතිය තුළින් වත්මන් විෂය නිර්දේශයේ අන්තර්ගතයන් වඩාත් දියුණු කර සිසු දරුවන් වෙත ලබා දීමට නියමිතයි. 2021 වසරේ රට මුහුණ දුන් අභියෝග හමුවේ රුපියල් බිලියන 28ක බදු පෙරලාභයක් ඉපැයීමට ජාතික ඉතිරි කිරීමේ බැංකුව සමත් විය. මීළඟට ප්‍රමුඛ පුවත. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ග්ලයිෆොසෙට් වල්නාශක තහනම ඉවත් කිරීමට කෘෂිකර්ම අමාත්‍යාංශය සූදානම් බව ඇමති මහින්ද අමරවීර මහතා ප්‍රකාශ කරයි. තිරසර බව සමග ආහාර අර්බුදයේ ජය ගැනීම සඳහා ඉදිරි මාවත හා යෝජනා යනමෙන් ශ්‍රී ලංකා කෘෂි ව්‍යවසායකින්ගේ සංසදයේ සමග සාකච්ඡාවක් කෘෂිකර්ම අමාත්‍යාංශයේදී ඊයේ පැවැත්වින. එම අවස්ථාවට එක්වෙමින් ඇමතිවරයා මේ බව කීවේය. මෙම අවස්ථාවට එක්වූ කෘෂි ව්‍යවසායකයන් පෙන්වා දුන්නේ ග්ලයිෆොසෙට් නීතියෙන් තහනම් කර ඇතත් දෙවෙන පුරා තත්වෙන් බාල ග්ලයිෆොසෙට් කුඩු හා දීර වශයෙන් නීති විරෝධීව අධික මිල ගණන් යටතේ අලෙවි කරන බවයි. දල වශයෙන් වසරකට රුපියල් බිලියන 1.5ක ග්ලයිෆොසෙට් නීති විරෝධීව මෙරටට ආනයනය කරන බවටද මෙහිදී අනාවරණ විය. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ශක්ති හඬ අවධානය පිණිසයි.
අනුරාධපුර ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ වන්දනාමාන කිරීමට පැමිණෙන ජනතාවගේ පහසු උදෙසා ඉදිකර ඇති නැගෙනහිර වාහල්කඩ සමීපයේ රථවාහන නැවතුම්පල මාස කිහිපයක සිට වසා දමා තිබේ. නාගරික සංවර්ධන අධිකාරිය මගින් අනුරාධපුර ඒකාබද්ධ සංවර්ධන ව්‍යාපෘතිය යටතේ ඒ ඉතා අලංකාර ලෙස නිම කර ඇත. ප්‍රංශ රජයේ ණය ආධාර යටතේ මේ සඳහා රුපියල් කෝටි 21කට වැඩි මුදලක් වැය කර තිබේ. මේ වසා දැමීම නිසා නැගෙනහිර වාහල්කඩ අසල මල් වෙළඳුන්ගේ ජීවනෝපායටද විශාල බලපෑමක් එල්ල වී ඇත. මෙම රථවාහන නැවතුම්පල යලි විවෘත කර වන්දනාකරුවන්ගේ පරිහරණයට ලබා දෙන ලෙස ඉල්ලීමක් කෙරේ. උතුරු මැද පළාත් ආණ්ඩුකාරතුමනි, මේ ඔබේ අවධානයටයි. විදෙස් පුවත්. බ්‍රිතාන්‍යයේ හිටපු අගමැති බොරිස් ජොන්සන් මහතාගේ පාලන කාලයේදී රට මුහුණ දුන් අපකේරුතෙන් පසු නව පරිච්ඡේදයක් ආරම්භ කිරීමට තමා සූදානම් බව එරට නව අගමැති ලිස් ට්‍රස් මහත්මිය පවසයි. ඇය ඊයේ ඩවුනින් වේදියේ අංක 10 නිල නිවසේදී බ්‍රිතාන්‍ය නායකයා ලෙස තම පළමු කතාව සිදු කළාය. රටේ ආර්ථිකය වර්ධනය කිරීම සඳහා ක්‍රමවත් සැලැස්මක් ඉදිරිපත් කරන බවට අගමැතිවරයා එහිදී පොරොන්දු වූවාය. බ්‍රිතාන්‍ය ජනතාව මුහුණ දී සිටින අභියෝග හමුවේ බියටපත් නොවිය යුතු බවද ඇය පැවසුවාය. එරට උද්දමනය 10%කට වඩා ඉහළ ගොස් ඇති අවස්ථාවක රස් මහත්මිය රටේ පාලනය භාරගෙන තිබේ. වෙහෙස මහන්සි වී වැඩ කිරීම සඳහා බදු කපා හැරීමට පියවර ගන්නා බව ඇය කීවාය. ඉතා සීග්‍රයෙන් ඉහළ ගොස් ඇති බලශක්ති පිරිවැය අඩු කිරීමටත් සෞඛ්‍ය සේවාව වැඩි දියුණු කිරීමටත් ඇය පොරොන්දු වූවාය. දකුණු කොරියාවට බලපෑ චණ්ඩමාරුතයෙන් පසු ඇති වූ ගංවතුරෙන් පොළොව යට පිහිටි රථවාහන නවතා තැබීමේ ස්ථානයක සිරවී සිටි පුද්ගලයන් 7 දෙනෙකු මිය ගොස් තිබේ. එම පිරිස තම මෝටර රථ රැගෙනීම සඳහා එම ස්ථානයට ගොස් ඇත. එම සිද්ධියෙන් 2 දෙනෙකු බේරා ගැනීමට හැකි වූ බව කාර්ය මණ්ඩලය පවසයි. ඔවුන් පැය 12කට වැඩි කාලයක් එහි සිවිලිමේ යොදා තිබූ නලවල එල්ලී දිවි ගලවාගෙන තිබේ. ඉන්දියාවේ සංචාරයක නිරත බංග්ලාදේශ අගමැති ෂීන් හසීනා මහත්මිය හා ඉන්දියා අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි මහතා අතර ද්විපාර්ශ්වික සාකච්ඡා නවදිල්ලියේදී ඊයේ පැවැත්වින. දෙරටේ හවුල්කාරීත්වය සමාලෝචනය කිරීම සහ තවදුරටත් ශක්තිමත් කිරීම මෙම සාකච්ඡාවල අරමුණ විය. සාකච්ඡාවලින් අනතුරුව නායක දෙපළ මෛත්‍රී සුපිරි තාප විදුලි බලාගාරයේ පළමු අධීරෙලි දැක්විය. මෙම ව්‍යාපෘතිය බංග්ලාදේශයේ ක්‍රියාත්මක කෙරෙන්නේ ඉන්දීය සහනදායී මුල් යෝජනා ක්‍රමය යටතේය. මෙමගින් බංග්ලාදේශී ජාතික විදුලි බල පද්ධතියට මෙගාවොට් 1320ක් කෙරේ. ජල සම්පත්, දුම්රිය, විද්‍යා හා තාක්ෂණ ඇතුළු අවබෝධතා ගිවිසුම් 7කටද මෙහිදී අත්සන් තැබින. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. මොනරාගල දිස්ත්‍රික්කයේ රජයේ පාසල්වල යටිතල පහසුකම් වැඩි දියුණු කෙරේ. මේ වන විට 80%කට වැඩ නිම කර ඇති පාසල් ගොඩනැගිලිවලට අදාළ මුදල් ගෙවීම කඩිනම් කර ඇත. ගුරු පුරප්පාඩු පවතින පාසල්වලට ගුරුවරුන් යොමු කිරීම පිළිබඳ විදුහල්පතිවරුන් දැනුවත් කිරීමේ වැඩසටහනක්ද පසුගියදා පැවැත්වින. ක්‍රීඩා පුවත් ඔබ වෙත ගෙන එන්නේ බැඳීම් සමුදායකින් පොහොසත් සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. ආසියානු කුසලාන ක්‍රිකට් තරඟාවලියේ පාකිස්තාන සහ ඇෆ්ගනිස්තාන කණ්ඩායම් අතර තරඟයේ ඩුබායිහිදී අද පැවැත්වේ. සුපිරි කණ්ඩායම් 4 වටේ තරඟයක් වන මේ රාත්‍රී 7:30ට ආරම්භේ. ලකුණු සටහනේ ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 4ක් ලබා පෙරමුණේ පසුවේ. පාකිස්තාන කණ්ඩායම ලකුණු 2ක් ලබා දෙවනි ස්ථානයට පත්ව ඇත. අද තරඟයේ පාකිස්තානයේ ජයගත හොත් අවසන් මහ තරඟයට ශ්‍රී ලංකා කණ්ඩායම සහ පාකිස්තාන කණ්ඩායම් සුදුසුකම් ලැබීමට නියමිතයි. ශ්‍රී ලංකා මලල ක්‍රීඩා සංගමයට වසර 6ක් සපිරේ. මේ නිමිත්තෙන් දිස්ත්‍රික්ක මලල ක්‍රීඩා සංගම් සඳහා මුල්‍ය ප්‍රතිපාදන පිරිනැමීම ටොලින්ටන් හේ ක්‍රීඩා අමාත්‍යාංශ ශ්‍රවණාගාරයේදී ලබන සිකුරාදා පෙරවරු 10ට සිදු කරන බව එම සංගමේ සභාපති මේජර් ජෙනරාල් පාලිත ප්‍රනාන්දු මහතා පවසයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB වෙතින් අඩුම කාලෙන් වැඩිම පොලිය. ඔබ වෙනුවෙන්ම සැප්තැම්බර් 30 තෙක් දීර්ඝ කළා. ඔබේ කෙටි කාලීන ඉතුරුම් තැන්පතුවට මාස 3න් 20%ක මාස 7න් 22%ක ආකර්ශනීය පොලියක්. ළඟම NSB ශාඛාවට හෝ ප්‍රධාන තැපැල් කාර්යාලයට අදම එන්න. 100% රාජ්‍ය ආරක්ෂාව සහිත එකම බැංකුව NSB.
ශ්‍රී ලංකාවේ ප්‍රමුඛතම අගයකතු කළ පොල් කිඳි නිෂ්පාදකයා සහ අපනයනකරුවා වන හේලි සමූහයට අනුබද්ධිත ඉකෝ සොලියුෂන්ස් මේ වන විට දෙස් විදෙස් නිෂ්පාදන සේකට අධික ප්‍රමාණයක් නිපදවා බෙදා හරි. දැනට පවතින අර්බුදය හමුවේ වුවද සිය සැපයුම් දාමය සිට 20කින් පමණ ඉහළ නංවා ගනිමින් දෙවෙන පුරා සිටින සැපයුම් කරුවන්ට යහපත් ජීවන පැවැත්මක් සහත කිරීම සඳහා ඉකෝ සොලියුෂන් කැප වී සිටී. මේ වන විට පොල් ත්‍රිකෝණයෙන් ඔබට ගොස් උතුරු හා නැගෙනහිර පළාත් දක්වා සිය සැපයුම් දාමය ව්‍යාප්ත කිරීමට එම ආයතනයට හැකි වී ඇත. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙනාවේ NSB වෙතින් අඩුම කාලෙන් වැඩිම පොලිය. ඔබ වෙනුවෙන්ම සැප්තැම්බර් 30 තෙක් දීර්ඝ කළා. ඔබේ කෙටි කාලීන ඉතුරුම් තැන්පතුවට මාස 3න් 20%ක මාස 7න් 22%ක ආකර්ශනීය පොලියක්. ළඟම NSB ශාඛාවට හෝ ප්‍රධාන තැපැල් කාර්යාලයට අදම එන්න. 100% රාජ්‍ය ආරක්ෂාව සහිත එකම බැංකුව NSB. ආර්ථික පුවත් ආවරණය ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. සිටි පදනම කෘෂිකාර්මික ජීවනෝපාය විවිධාංගීකරණය කෙරෙහි අවධානය යොමු කරමින් මෙරට වගා කටයුතු සඳහා රුපියල් මිලියන 70ක දායකත්වයක් ලබා දීමට ශ්‍රී ලංකාවේ එක්සත් ජාතීන්ගේ සංවර්ධන වැඩසටහන සමග එක්ව තිබේ. මේ අනුව සුළු වාරී වැව් යටතේ වගා නොකළ භූමිවල වී කව්පි මුං ඇට වැනි භෝග වගා කිරීමට නියමිතයි. ආහාර සුරක්ෂිතතාව සහතික කිරීම හා කොවින්ගේ ආදායම ඉහළ නැංවීමේ අරමුණෙන් මෙම වැඩසටහන ක්‍රියාවට නැංවේ. යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ශනීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. කාලගුණ වාර්තාව ඉදිරි දින කිහිපයේදී වැසි තත්ත්වයේ අඩුවීමක් අපේක්ෂා කරන බව කාලුග්න විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරයි. බස්නාහිර සහ සබරගමු පළාත්වලත් මහනුවර, නුවරඑළිය, ගාල්ල, මාතර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර 50කට වැඩි තරමක තද වැසි ඇතිවේ. උතුරු මැද ඌව සහ නැගෙනහිර පළාත්වලත් වැසිවාර කිහිපයක් ඇති විය හැකිය. මධ්‍යම කඳුකරයේ බටහිර බෑවුම් ප්‍රදේශවල විටින් විට හමන පැයට කිලෝමීටර 50ක පමණ තද සුළං ඇති විය හැකිය. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යලි සිරස්තල. මේ සතිය තුලදී වීමිලදී ගැනීම සඳහා තවත් රුපියල් මිලියන 300ක්. පාසල් දරුවන්ගේ පෝෂණීය ඉහළ නැංවීම සඳහා සැලසුම් සහගත වැඩපිළිවෙලක්. ප්‍රමාණවත් පරිදි තිරිඟු පිටි තොග රට තුල පවතින බව පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය පවසයි. ග්ලයිෆොසෙට් වල්නාශක තහනම ඉවත් කිරීමට කෘෂිකර්ම අමාත්‍යාංශයෙන් තීරණයක්. උපත් විවාහ සහ මරණ ලේඛනවල සහතික පිටපත්වල වළංගු කාල සීමාව සම්බන්ධයෙන් දැනුවත් කිරීමක්. එක්සත් රාජධානියට නව පරිච්ඡේදයක් ආරම්භ කිරීමට නව අගමැතිවරය සූදානම්. ආසියානු කුසලාන ක්‍රිකට් තරඟාවලියේ පාකිස්තාන සහ ඇෆ්ගනිස්තාන කණ්ඩායම් අතර තරඟය ඩුබායිදී අද. ප්‍රවෘත්ති ප්‍රකාශය ඉන් සමාප්තයි. මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකියි. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සවස 6ට.